ආයිබෝවන් අපි මේ වීඩියෝ එකෙන් පොරොන්දු වුණා වගේ කරන්නේ අපි කලින් ඉගෙන ගත්තා CMS එකක් කියන්නේ මොකද්ද content management system එකක්. එතකොට අපි මේ WordPress කියන content management system එකෙන් තමයි වෙබ්සයිට් එක හදන්න ගන්නේ. කෝඩින් අවශ්‍ය වෙන්නේ නැහැ. පොඩි උපදේශනයක් විතරයි අවශ්‍ය වෙන්නේ. ඉන්ටර්ෆේස් එක අඳුර ගන්න විතරයි ඕන වෙන්නේ. එතකොට ඔයා එන්න ඊට පස්සේ cPanel එකට control panel එකට අපි කතා කරපු. ඊට පස්සේ මේ control panel එකේ පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගොඩක් පල්ලෙහාට ගියාට පස්සේ ඔයාට තියෙනවා මෙන්න මේක. මෙන්න මේ app installer එක මේක හොඳට කියවන්න. app installer එකේ ගොඩාක් දේවල් තියෙනවා. එතකොට මේකේ ඔයා මෙන්න මේ ලකුණත් එක්කෙන මෙන්න මේ WordPress කියන එක තෝරා ගන්න ඕනේ. මේ යට එක නෙවෙයි. මෙන්න මේක. හොඳට මතක තියාගන්න මෙන්න මේක යටතේ script කියන එක යටතේ එන WordPress කියන එක ක්ලික් කරන්න ඕන. මේක ක්ලික් කරාට පස්සේ ඔයාට යනවා මෙන්න මෙහෙම ඉන්ටර්ෆේස් එකකට. මේකෙදි ඔයා අනිවාර්යෙන් ඉන්ස්ටෝල් කරන්න ඕන මේක host එකට ඔයාගේ. එතකොට මම මෙතන install now දෙනවා. ඊට පස්සේ මෙන්න මේ view එකේදී ඔයාට පුළුවන් මෙන්න මෙතෙන්ට ගියපුවාම ඔයාගේ updatedම version එක තමයි මෙයා select කරලා තියෙන්නේ. කියන්නේ මේක එන්න අප්ඩේට් වෙනවා. අප්ඩේට් වුණා කියලා බය වෙන්න දෙයක් නෑ. ඔය වෙබ්සයිට් එක හැදුවට පස්සේ host එක අපිට පොරොන්දු වෙලා තියෙනවා. අලුත්ම version එකට අප්ඩේට් කරලා දෙන්න. එතකොට මෙතන තෝරගන්න ඕන ඔයා https www. මේ දෙක තෝරගන්න එපා. මේ දෙකෙන් එකක් තෝරගන්න කැමති එකක්. මොකද අපි S එක දාන්නේ SSL certificate එක අපි ගත්තා කියන්න. එතකොට domain එක තෝරගන්න මෙන්න මෙතන WP කියලා තියෙනවා. ඒක අයින් කරලා දාන්න ඕන. මොකද අපේ වෙබ්සයිට් එක main domain එකට එන්න ඕන. එහෙම WP කියලා එකක් දැම්මොත් ඔයාගේ වෙබ්සයිට් එකේ පෙන්නන්නේ anushkaniroshan.com/ හරහට ඉරක් WP කියලා වෙන්නන්නේ. එතකොට ඒක search engine එකට ප්‍රශ්නයක්. right. එතකොට ඒක අයින් කරලා දාන්න ඕන. ඊට පස්සේ මෙතන මේ දේවල් අපිට පස්සේ වෙනස් කරන්න පුළුවන් දේවල්. මේවා තිබ්බට කමක් නැහැ. ඊට පස්සේ ඔයාට සුදුසු username එකකුයි password එකකුයි ගහන්න ඕන. එතකොට මම මේ admin කියන එකම තියන username එකට පස්සේ ඕන වෙලාව වෙනස් කරගන්න පුළුවන්. මම password එක දෙන්නම්. ඔයත් හොඳ password එකක් ගහන්න ඕන. ඊට පස්සේ මෙතන තියෙනවා email එක. ඔයා හදාගත්ත email එකක් දෙන්න එතෙන්ට. ඊට පස්සේ language එක English කියලා තෝරගන්න. ඊට පස්සේ plugins. එතකොට මෙන්න මේ කෑල්ල අයින් කරන්න. ඒ කියන්නේ හිතන්න එපා. ඊට පස්සේ මෙතන advanced option කියන එකක් තියෙනවා. plus mark එකක්. ඒක minus mark කරන්න click කරන්න. ඊට පස්සේ මේ දේවල් වෙනස් කරන්න යන්න එපා. මෙතන වෙනස් කරන්න තියෙන එක දෙයක් තියෙනවා. backup කරගන්න. backup කරගන්න කියන්නේ ඔය වෙබ්සයිට් එක මොනවා හරි වුණොත් ඒක වෙනම තැනක තියන්න. නැවත හදන්නේ නැති වෙන්න. අපි කරපු දේවල් save කරලා තියන්න. එතකොට මෙතන backup එකේ තියෙන default එක. එතකොට ඒක ඒ විදිහටම දෙන්න. don't backup නෙමෙයි backup කරගන්න. මාසෙකට සැරයක් එක rotation එකක්. ඒ කියන්නේ backup rotation 4ක් කියලා තිබ්බොත් එහෙම 4ක් වාගේ host එකේ තියෙනවා. මොකද අපි ගත්ත host එක 1GB. එතකොට එක වෙබ්සයිට් එකක් හැදුවොත් තව backup එකක් තැනක තියෙනවා. ඒ backup එක update වෙන්නේ මාසෙකට සැරයක්. කලින් backup එක delete වෙලා අලුත් backup එකක් එනවා. backup එකක් කියන්නේ අපි හදපු වෙබ්සයිට් එක එහෙමම save කරගන්නවා යාලා. මොන හරි වුණොත් කියලා. එතකොට මේ ටික හරි. ඊට පස්සේ මෙතන තියෙනවා themes වගේක්. මේ ගැන හිතන්න එපා, කෙයා කරන්න එපා. පස්සේ theme එකක් මාරු කරගන්න පුළුවන් අපිට. අර ටික හොඳට බලන්න. ඊට පස්සේ මේක install දෙන්න. එතකොට මේක install වෙනවා. right. ඊට පස්සේ මෙන්න මේ දෙක හොඳට බලා ගන්න. ඔයාගේ වෙබ්සයිට් එක කියන්නේ මේක. ඊට පස්සේ මේ WordPress එකේ admin login එකක් තියෙනවා. එතකොට ඉස්සරහට අපි වෙබ්සයිට් එකේ වැඩ කරන්නේ මේ WordPress admin login එකත් එක්ක. මතකයි ඔයාලට username එකයි password එකයි දුන්නා install කරද්දි ඒ දෙක තමයි මේකට දෙන්න ඕන. ඔයාලට නිකම් මතක තියාගන්න. ඔයාගේ වෙබ්සයිට් එක /wp irak admin මේ link එක තමයි ඔයාගේ වෙබ්සයිට් එකත් එක්ක මේ link එක අනිවාර්යෙන් එනවා නම් ඔයාට admin log වෙන්න පුළුවන්. එතකොට මේක මතක තියාගන්න ඕන. මේ දෙක කොහේ හරි තියාගන්න. මේක අනිවාර්යෙන් මතක තියෙන්න ඕන නැවත log වෙනකොට.
WP admin website එක /WP admin. ඊට පස්සේ මම මේක right click කරලා අලුත් tab එකකින් open කරගන්න මේ විදිහට. එතකොට ඔයාට ඊළඟ dashboard එකට කෙලින්ම යනවා. මේ විදිහට කෙලින්ම dashboard එකට ගියා login වෙන්නේ නැතුව. මොකද ඔයා cPanel එකේ installation එක හරහා තමයි ගියේ. එතකොට cPanel එකේ installation එක හරහා යන්නේ නැතිකොට ඔයා අනිවාර්යෙන් දැනට WordPress script එක install කරපු username එකයි password එකයි දෙන්න ඕන. අපි ඊළඟ වීඩියෝ එකේදී ඒ විදිහට log වෙලා වැඩේ පටන් ගමු. right, thank you.